හැයන් පැය පුවත් තරංග එන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ජනපතිගේ ජාති ඇමති මේ කතාවෙන් පෙනෙන්නේ නොහැකියාවයි. අපේක්ෂා බංගත්වය පමණයි. සජිත් ප්‍රේමදාස කියයි. ජනපතිගේ ජාති ඇමති මේ කතාවට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස ප්‍රතිචාර දක්වයි. ජනාධිපතිවරයාගේ ජාති ඇමති මේ කතාව සහ මුලින්ම ජනතා අපේක්ෂාවන් සුණු විසුණු කළ කතාවක් බවත් මෙයින් ඔප්පුනේ ආණ්ඩුවේ නොහැකියාව සහ අසාර්ථකත්වය පමණක් බවත් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසීය. ජනතාව වෙනුවෙන් කඩිනමින් ඉටුවිය යුතු කාරණා හයක් පිළිබඳව ජනාධිපතිවරයාගේ අවධානය යොමු කිරීමට තමන් ඇතුළු සමගි ජන බලවේගය ඊයේ විශේෂ ප්‍රකාශයක් කළ බවත් අඩුම තරමේ ඒ කිසිවක් පිළිබඳව ජනාධිපතිවරයා සිය අවධානය යොමු නොකළ බවද විපක්ෂ නායකතුමා පැවසීය. සමගි ජන බලවේගයේ විපක්ෂයෙන් හුස්මක් වැඩසටහනට සමගාවීම සුවපද්දේශයක් බිහි කිරීම අරමුණු කොටගෙන සජිත් ප්‍රේමදාස මහතාගේ සංකල්පයක් මත දිවයින පුරා ක්‍රියාත්මක ජන සුභය ව්‍යාපෘතියෙන් සිදුකරන ලද සමාජ සත්කාර වැඩසටහනෙහි 18 වන පියවර ලෙස රුපියල් ලක්ෂ 33ක් වටිනා අත්‍යවශ්‍ය රෝහල් උපකරණ මාතල ලග්ගලේ රෝහලට අද දින පරිත්‍යාග කරනු ලැබුව අතර එම අවස්ථාවට එක්වමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා මේ අදහස් ප්‍රකාශ කළේය. රුපියල් 450000ක් වටිනා මල්ටිපැරා මොනිටර් යන්ත්‍ර දෙකක්, රුපියල් 112ක් වටිනා හයි ෆ්ලෝ ඔක්සිජන් යන්ත්‍රයක්, රුපියල් 112ක් වටිනා බිපැප් මැෂින් යන්ත්‍රයක් ලග්ගල ප්‍රාදේශීය රෝහල් අධ්‍යක්ෂ අභිෂේක් සංකල්ප මහතා වෙත මෙලෙස පරිත්‍යාග කරනු ලැබීය. කොරෝනා ව්‍යසනයේ හේතු කොටගෙන පීඩාවටපත් ජනතාවට සෞඛ්‍යමය සහන සලසනුවස් සමගි ජන බලවේගයේ මන්ත්‍රී කණ්ඩායම සංවිධායකයින් සමාජිකයින් සමගි ජන බලවේගයේ විදේශීය සාකා දෙස් විදෙස් ආධාරකරුවන් සහ ජන සුවය ව්‍යාපෘතියෙක්ව විපක්ෂයෙන් හුස්මක් වැඩසටහන ක්‍රියාත්මක කෙරේ.